අනවි ක්‍රෂවලට ආවා කිව්වත් වගේ පැය 10ක ගමනක් දුරමාර පිටත් වුණා එකමාරයි ඉතින් අපි බැස්සා. ඉතින් ක්‍රෂවල ඉන්නේ රස්නෙයි. දැන් අපි හොයන ගමන් හොටෙල් එකට යන්න විදියක්. හරියට ලංකාවේ වගේ. රස්නේ හොඳටම. Good morning. මේ අපේ දෙවනි දවස. ඉතින් යන් බලන්න මේ හොටෙල් එක කොහොමද තියෙන්නේ කියලා. ය. Aku dan badi gini. මරු කෙල්ලෙක් තමයි අයිස්ක්‍රීම් එකකට විකිනලා තියෙන්නේ. පගාවක් දුන්න පොඩි. දීමේකුත් දෙන්න ඕනද? ඉතින් අද දවසම පූල් එකේ හිටියේ. ඊයේ මහන්සියලත් එක්කලා දවසම පූල් එකේ හිටියා. no problem. ඉතින් දැන් අපි යන ගමන් ඩිනර් එකට රෙස්ටොරන්ට් එකක් හොයාගෙන. නෑ කොත්තු කඩයක් වයින් යන්න. නේ? ඒකල් ට්‍රැවල් එකනේ. Pesado acho nisso. Festival දෙකේදී පූල තිබිලා තියෙන විදිහට. ඉතින් මේ තමයි පූලා රෝමානු කාලේ හදපු පාස්ට් එක. මෙතනින් තමයි සිටි එකට ඇතුල් වෙන්නේ එළියට යන්නේ ප්‍රධාන දොරටු තිබ්බ තැන. දැන් ඉතුරු වෙලා තියෙන මෙහෙම ඒ කියන්නේ අපි ඕල්ඩ් සිටි එකට ඇතුල් වෙන්නයි යන්නේ. Hi, what is this festival? Roman festival. Take the grapes. Take the grapes. Enjoy. One, maybe two. One for the lady. Thank you. Excellent. Thank you so much. Thank you so much. What is this? This is a white wine with honey. White wine with honey. Thank you so much. ඉතින් අපේ තුන්වෙනි දවස අයියා අදත් හොඳ ළමයෙක් වගේ අපි දෙන්නටම උදේට කෑම හදන ගමන් බලමු මොකද කරන්නේ කියලා. Good morning. Good morning. Wow. ඉතින් මම බ්‍රෙක්ෆාස්ට් එකට කෑම හදන ගමන් අද බ්‍රෙක්ෆාස්ට් එක omelette, palm, cheese and some fruits. There are banana තියෙනවා. Grapes තියෙනවා. හොඳ ළමයින්ට chocolate tea. ඊයේ අපි අතින් selfie stick එක කැඩුනා. මෙතනින් ගැලවිලා ගියා. දැන් අපි try කරන ගමන් ඒක හදන්න. Okay, අන්තිමට කොහොම හරි emergency kit එකේ තිබ්බ මේ පටි සෙලෝටේ තියෙන තරම් ඔක්කොම කෑලි අලවලා selfie stick එක හදාගත්තා. ඉතින් යේ අද දවසේ එළියට යනවා. ලස්සන photos and videos ගන්න අපේ selfie stick එක අපිත් එක්ක ඉන්නවා. මංකි ගෙන් ඉන්නවා. මේක තමයි පූලා සිටි එකේ main statue එක. ඉතින් මමත් ඒකේ කොටසක් කරලා තියෙනවා. බහිනවද එතන? travel කරද්දී ලෝකේ වටේ යද්දී දැක්ක ලස්සනම ටැප් එක. මුළු පූලා සිටි එකේම මැප් එකක් හදලා තියෙනවා. මුහුද වෙනුවට තමයි වතුර ඇවිල්ලා වැටෙන්නේ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ මෙන්න මේ අම්ෆි තියටර් එක බලන්න. මේ පිටිපස්සෙන් තියෙන්නේ පූලවල අම්ෆි තියටර් එක. ඉතින් ක්‍රිස්තු පූර්ව 45 46 කාලෙදී
රෝමානු කාර්යය ඇවිල්ලා ක්‍රේෂ් අල්ලගත්තම පූලා රෝමන් සිටි එකක් කියලා තිබිලා තියෙනවා. ඉතින් එතකොට ඊය රෑ පෙන්නපු ආච් එක ඒ වගේම මේ තියටර් එක ඒගොල්ලෝ තමයි හදලා තියෙන්නේ. ඉතින් මේක රෝමේ ෆේමස්ම අම්ෆි තියටර් එකට පස්සේ ලෝකේ වැඩිපුරම හොඳ තත්ත්වයකින් දැනටත් තියෙන අම්ෆි තියටර් දෙකෙන් එකක්. ඉතින් thank you. දැන් අපි පික්නික් එකක් කරන්න යනවා ලස්සන කේව් එකක් තියෙන තැනට. ඉතින් සන්සෙට් එක වෙලාවේදී ඩොල්ෆින්ලා රාන්චෝ පිටියෙන් එතනින් පැන පීන යනවා කියලා ආරංචියක් තියෙනවා. යනවා දැන් බලන්න එතන සන්සෙට් එකත් එන්ජොයි කරන ගමන්. Yeah. ඉතින් දැන් සන්සෙට් එක එන්ජොයි කරා. ඇත්තටම ලස්සනයි. හිතුවා වගේම ඩොල්ෆින්ස්ලා දැක්කා. ඉතින් හිතා ගන්න බෑ. මේක තමයි අපේ ඩිනර් එක. ඉතින් දැන් රොමැන්ටික් වෙලා ඩිනර් එක එන්ජොයි කරන්න යන්නේ මේ වන්ඩර්ෆුල් පනෝරාමා එකත් එක්ක. Good morning. ඉතින් අපේ 4 වෙනි දවසේ අද අපි යන්නයි හදන්නේ මේ හැංගිලා තියෙන බීච් ආගෙන. මොකද ගොඩක් තියෙනවා ගල් අස්සවල් වල ගුහා එක. ඉතින් සම්පූර්ණ ඇඩ්වෙන්චර් එකක් දෙන්නම බෑක්පැක් දාගෙන දැන් බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන යන්නයි හදන්නේ. එන්න අපිත් එක්ක එක්ස්ප්ලෝර් කරන්න. අපේ පරමාකන්ද vlog එකේදී අපි giveaway එකක් කරා. ඉතින් ක්‍රොේෂියා ඇවිල්ලා පෝස්ට් කාඩ්ස් කරනවා කියලා තමයි giveaway එක කරේ. ඉතින් winners මට දැන් පෝස්ට් කාඩ් දෙන ගමන් අපි බ්‍රෙක්ෆාස්ට් කරනවා. දැන් මේ කන්දක් උඩ තියෙන කැලයක් මැද්දෙන් යන ගමන් කේව් එක හොයාගෙන මං හිතන්නේ අපිට යන දාන්න. මේක තියෙන විදියට කියනවා යන්න කල්පනාවෙන් ලිස්ටන් සුළුයි කියලා. ඒත් අපි යන් මේක බලන්න ඕන තැනක් යන් අස්සට. ලස්සනවා. පටන් ගද්දිම වැටිලා. මොකද මේක ලස්සනවා ගොඩක්. අටුත් තියෙනවා. හැමතිස්සෙම ඇඩ්වෙන්චර් වලට yes කියන්න. yes කියන්න. yes කියන්න. Let's say, මෙතන අමාරුයි ඔබ. Let's say.
මෙහෙත් යන්න පුළුවන් කියලා තියෙනවා. මෙතන කේව් එකක් තියෙනවා. නැති මෙතන කේව් එකක් තියෙනවා. දැන් අපි සීක්‍රට් කේව් එකට ආවා. ලස්සනම ලස්සනයි බොහොම අමාරුවෙන් මන්නම් පල්ලෙහාට බහගත්තා. මම දන්නේ අයියා කොහොමද GoPro එකත් අතේ තියන් බැලන්ස් කරගෙන බැස්සේ කියලා. කොහොම හරි දැන් හදන්න යන්නේ මෙතන පල්ලෙහාට බහින්න. මොකද මට නම් නාන්න ඕනේ. අනිවාර්යෙන් සීතලද මොකද අවුව නැහැ. මෙහෙම මේ කඳු දෙපැත්තෙන් වැහිලා තියෙන හින්දා ඉරාවුව ටිකක් කවර් වෙලා තියෙන්නේ. අයියෝ බහින්න උතරට බලන්න ඕන. මට බහිලා බලන්න ඕනේ. ඉතින් දැන් අපි යන්න එතනට. අපි දැන් බැස් එක ආය නගිනවා. නගින්න යමාරු. කටු තියෙනවා. ඔව් කටු තියෙනවා. මොකද කැලෑ කපලා කැලෑ ඇවිල්ලා තිබෙලා කියන්නේ. කැලෑ කපලා යන් උඩට. ලස්සනම පීට්සා එක. මං එන්නත් කලින් කරාතරේ. මේ වගේ දෙකම කන්න හිතෙනවා. අපි දැන් ආරට ක්‍රොයේෂියා මුහුද යට පෙන්නන්න යන්නේ. මොකද මං අයියාව කැමති කරගත්ත GoPro එක වතුරට දාන්න. අද අපේ අන්තිම දවසේ ඉතින් බස් එකට තව ටිකක් වෙලා තියෙනවා. අපි තිරණ කරා හොටෙල් එකට ඇවිල්ලා පූල් එකට වෙලා පොඩ්ඩක් මෙහෙම ඉන්නවා කියලා. මොකද බෑගේජ් රිසෙප්ෂන් හෝල් එකකින් තියලා. මෙහෙම ඉඳලා පස්සේ දෙකට විතර හැමත් යනවා සිටි සෙන්ටර් එකට බස් එක ගන්න. ඉතාලි බලා පිටත් වෙනවා. අපේ ක්‍රොයේෂියා ගමන ඉවරෙන්ද යන්නේ. දැන් හොටෙල් එකෙන් චෙක් අවුට් වුණා. ඉතින් තව විනාඩි 50ක විතර බස් එක තියෙනවා. ඒ බස් එක ගන්න තව පොඩි බස් එකක් ගන්න තියෙනවා. තව විනාඩි 10ක බස් එක තියෙනවා.